ඉතින් ඒ හොරු ටික පනිනවා කියන්නේ ඩොන්හායි විරැල්ල තීරේ ගම්මානවලටද? ඇත්තටම මේක මහා ඛේදවාචකයක්. ඩොංගයි මකරමාලිගේ මුරකරණේ දෙවියත් මේ මෑතක කියලා ආරංචි. එහෙම බදු එකතු කරන මුවාවෙන් සල්ලි ගරා කනවලු. මෙහි ඉන්න මිනිස්සුන්ටත් කර කියා කරන්න දෙයක් නැතුවලු ඉන්නේ. මකරමාලිගේ ඒක මුලින්ම ආයතුනේ ස්වර්ග රාජ්‍යයටනේ. කොහොමද ඒගොල්ලන්ගේ අතට ගියේ? දැන් හැමදේම කන පිට ගහලා තියෙන්නේ. මං හිතන්නේ ඩොංහායි වලට ආව අයත් හොඳ චේතනාවකින් ආව කියලා. අයියෝ. එහෙම කියන්න එපා. ඩොන්හායි මුහුද ගොඩක් බලවත් එකක්. ඒ නිසා වචනකින් උනත් පරිස්සම් වෙන්න. අවසරයි පාලකතුමනි. ඔබතුමා කිව්ව විදිහටම අපේ නේෂා මාස්ටර් නීව හම්බෙන්න ගිහිල්ලා. මාස්ටර් නී? කවුද? බෙරගහන හාදෙක්ද? නෑ. පොඩි කාලයක් ඇතුළත අපේ ළමයි තුන්දෙනා නොසෑහෙන්න ඉගෙන ගත්තා. අකුරු, සටන් කලාව, ගණිත ශාස්ත්‍රය, ගුණධර්ම, දුනු ශිල්පත් ඉගෙන ගත්තා. ඉතින් සංගීතයක් නැතුව පුළුවන්ද? ඔබතුමා කිව්ව දේ හරියටම හරි. සංගීතය කියන්නේ කටින් කට යන දෙයක් නෙමෙයි. හැඟීම් sannivedanaya කරන මාධ්‍යයක්. ඒ ගමන් විනෝදයකුත් ගේනවා. අනික සංගීතයෙන් මිනිසුන්ගේ හදවතට බහැලා යුද්ධයක් වුණත් දිනන්න පුළුවන්. සංගීතේ කොච්චර හොඳ වුණත් විනෝද වෙනව හැරෙන්න වෙන දෙයක් නෑනේ. අනේ මන්ද තාත්තා මොකද මේකට එව්වද කියලා. මම සටන් ඉගෙන ගන්න නම් කැමතියි. හැබැයි සින්දු කියන්න නම් බෑ. ඔයාලා එහෙම හිතන්නේ නැතුව සංගීතය ඉගෙනගෙන බලන්න. මේක සංකීර්ණ විෂයක්. ගුරුතුමනි, තාත්තා අපිට සංගීතය ඉගෙන ගන්න හේතුවක් කිව්වේ නෑ. ඔයාට කියන්න පුළුවන්ද? පුළුවන්ද? ඒක කියලා දෙනවට වඩා කරලා පෙන්නද්දි තමයි තේරෙන්නේ. එහෙනම් අපි අහලා බලමු. එකක් වෙනස්. ඒත් එකතු වුණාම ලස්සනයි. ගුරුතුමනි, මට සමා වෙන්න. කරුණා කරලා මට සංගීතය උගන්වන්න. ඔය තේරෙන තියෙන්නේ. ඒ වුණාට වැඩේ නම් ලේසි නෑ. මං ඔයාලට උගන්වන්නම්කෝ. මේ ළමයි ගැන නම් මට කියන්න කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. ස්තුතියි ඔබතුමා කරපු වැඩේට. සංගීතය කියන රසය යාලට තේරුම් කරාට. ඒත් ඔබතුමා මේ දේවල් උගන්වන්න ඉක්මන් වුණා වැඩි නැද්ද? අපේ හිතට දෙයක් හාවද්දන්න ඕනේ නම් මහ ලොකෝට හිතන්න ඕනේ නෑ. ඒ සංගීතය වගේ දෙයක් ඉගෙන ගද්දී ඒක හදවතට දැනෙන්න ඕන. ඒ නිසා අපි සද්දේ නැතුව පරීක්ෂණයක් ලෑස්ති කරනවා. ළමයිනුත් දැන් සංගීතය ඉගෙන ගන්න උනන්දුවෙන් ඉන්නේ. අනේ මන්ද සද්ද නැතුව සංගීතයක්? ඒත් කොහොමද ඒක කරන්නේ? සද්ද නැතුව අපිට මුකුත් ඇහෙන්නේ නෑනේ. මේක මාස්ටර්නීගේ වැඩක් හින්දා මොකක් හරි ඇති. හරි මතක් වුණා. පටන් ගමු. ඉවර නෑ. දුවන්න එපා. හාපෙටියෝ, ඔයා නම් හරිම හොඳයි. අපි කන් දෙක වහගත්ත කියලා සද්ද නැති වෙන්නේ නෑ. ඔයාලා මොන වගේ සද්දයක් එයිද කියලා හිතන්න එපා. අපි බෙරේ ගහනවා කියලා විතරක් හිතන්න. හරි එහෙනම් අපි වෙන්න තියෙන දෙයට විතරක් අවධානය දෙමු. නේෂා කිව්වා හරි. ඕවා මාරුවෙන් ගහන් ඉන්න නැතුව ගලවලා වැඩේ කරමු.
අපි ඒක කළා. ඔව් අපි ඒක කරා. ඔව් හරියට නිකන් හීනයක් දැක්කා වගේ. බේරි සද්ද සම්පූර්ණයෙන්ම අමතක වෙලා ගියා. බොහොම හොඳයි. බොහොම හොඳයි. මෙච්චර පොඩි කාලෙදී ඔච්චර ලොකු බුද්ධියක් සීයේ එතකොට ඔයාද සංගීතය ඇහුන වෙලාවේ අපේ පිටිපස්සින් ඉඳන් අපිට උදව් කරේ. අන්න අර පින්දෙන් තමයි සත්‍ය ඇහුනේ. තුවන්න තියාගන්න එපා. අනේ මෙයාලා නම් මෙතන භයානකයි. ඉක්මනට ඔයාලා යන්න. සංගීත මාස්ටර් තමුන් කොහොමද මේ සැරේ පැනලන්න හදන්නේ? කියන දේ අහලා අපිත් එක්ක ආව නම් හොඳයි. තමුන්ලගේ රජතුමා නරුමේ සතුටමයි හොයන්නේ. මං වැඩ කරන හැටි බලාගෙන ඉන්නම බෑ. තමුන්ල මාව ආයේ අල්ලගත්තත් හිතන්න එපා ඒ ජරාසින්දු මං ආයේ ලියයි කියලා. මොකද කියන්නේ? ඕම ඉන්නවා. තමුන් කවුද? දෙයනේ මොකක්ද උනේ? එහෙම කොහොමද මේ ළමයි තුන්දෙනා අපිව පරද්දන්නේ? මොන ලැජ්ජාවද අපි යාළුවා අල්ලගමු. යනවලා. බය නැතුව ඉන්න සීයේ ඔයාව අරන් යන කාටවත් ඉඩ දෙන්නේ නැහැ. දෙමු අමතක නොවෙන්න. හොඳ පාඩම. බලාගමු. පුදුම වදයක් තියෙන්නේ. පුදුම මකරගේ ශක්තියෙන්. අයියේ උඩ කරනම් කලාව. නියමයිනේ. ඔය කොහෙද දුවන්නේ? අපිත් යන්. එපා. ඔයාලා යන්න එපා. ඒත් සීයේ අපි යාළ වැතෑරියොත් ඔයාට ආයිමත් කරදරයක් වෙනවා. ඔයාලා ලොකු කරදරයක වැටිලා ඉන්නේ. එයාලා ෂැන් රාජධානියේ ඔත්තුකාරයෝ දෙන්නෙක්. මේ සේරම මගේ වැරදි හින්දා. ඔත්තුකාරයෝ. හරි ඒ වගේ වැඩක් නෑ. ඔය ඉස්සරහින් තියෙන අපේ ගම. ඔයාට කාගෙන්වත් කරදරයක් වෙන්න තියන්නේ නෑ. ඔයාලට ගොඩාක් ස්තුතියි දරුවනේ. ඔයාලා මං ගැන දන්නේ නැතුව උදව් කරානේ. මධ්‍යම තැනිතලාවේ මිනිස්සු ගොඩාක් අමාරුවෙන් ජීවත් වෙන්නේ. මට ඒක දරා ගන්න බැරි වුණා. මං තීරණය කළා රස්සාවෙන් අයින් වෙන්න. මං දැනන් හිටියේ නෑ රජතුමාගේ ඔත්තුකාරයෝ මා පස්සේ එනවා කියලා. අනේ මන්දා. ඔය රජවරු දන්නේම සැප සම්පත් එක ජීවත් වෙන විතරයි. හැබැයි යාලා පව් ආවොත් දැත්තමයි මම. එපා. මධ්‍යම තැනිතලාව කියන්නේ ගොඩාක් ලොකු පළාතක්. ඒ හින්දා යුද්ධ බලය වැඩි. යටත් විජිත 800ක් තියෙනවා. එයාලගේ තරහ අවසන් නැතුව ඉන්න. යටත් විජිත 800ක්? අනිත් එක රජතුමාට යක්ෂයෝ එක්ක සම්බන්ධකම් තියෙනවා. ඒ කවුද? නෑ වැඩි කතා එපා. ප්‍රශ්න වලින් ඔළුව පිරෙනවා. ඉතින් අපි මුණ ගැහුණු එකේ මට සින්දුවක් වාදනය කරන්න පුළුවන්. ඔයාලා දීප උදව් වලට. තත්සරාචාර්ය පාලකතුමනි නේෂයි මගේ ළමයි දෙන්නයි හදපු සංගීතය දැන් ගමේ අස්සක් මුල්ලක් නෑර හැම තැනකම ඇහෙනවා. එයාලට පුළුවන් දේවල් එයාලවත් දන්නේ. එයාලා මේක හඳුන්වලා තියෙන්නේ චෙන්ටන් පාස් සංගීතය කියලා. නේෂ චෙන්ටන් පාස් සංගීතය වාදනය කරන්නයි යන්නේ. අපි ඉක්මනට ගිහින් ඒක බලමු. මේවා ඇහෙද්දි ඔබතුමාට ආඩම්බර ඇති නේද? මොයා මොකද කියන්නේ ඩෝයෑන්ක්? අපි දෙන්න ගිහිල්ලා ඒක බලමුද? අපේ ළමයිගේ වැඩනේ.
නේෂ අපිට මේක පුළුවන් අපි වේද? කරන්න ඕනේ. වල්ලුරෙක්ට අපි හිතන දේවල් තේරෙනවා කියලා මං නම් හිතන්නේ. ඔයාලා ලෑස්තිද? හරි එන්න. අපි ආව අල්ලගත්තා. අවු මගේ ඔළුව. මොකද වැඩ පෙන්නනවද? අපි යමු. අපි අවශ්‍ය කරන කොහොමද අල්ලගත්තනේ? අනේ ඕක මගේ. ඕක මගේ. නීෂා මෙහෙන්න තේ එකක් බීලා යන්න. එන්න පුතේ. දූනන්දේ ඔයාගේ තේක එන්නෙන්නම රස වෙනවා. එන්න. දෙයියනේ අනියෙක් වගේ වල්ලුවරේ. ඔයාලද මෙයාව ඇල්ලුවේ? දවස් 2-3කට උඩදී මෙයයි හයිනු මාමගේ ගෙදර විනාශ කරලා තිබුණේ. අපි දැන් සටන් කලාව ගැන හොඳට ඉගෙනගෙන ඉන්න නිසා මිනිසුන්ට මොන හරි දෙයක් කරන්න ඕනි. නීෂා ඔයා ආයෙත් හොරෙන් එළියට ගිහින් වගේ නේද? මලාගෙන තාත්තට අහුවේ. මේ සැරේ නම් තාත්තත් මට හොඳ කියයි. දූනන්දේ නේෂ කරපු වැඩේ නම් හිතා ගන්න බෑ. හරි කෑ නොගහ යමුකෝ. නැත්තම් අපිට යන්න ආපු ගමන යන්න වෙන්නේ නෑ. උනේ මොකක්ද කියලා හිතා ගන්න බෑ. එතකොට ගමේ ගෙවල් ඔක්කොම කඩලා තියෙන කැලෙසත්තු පහර දීලාලු. ඒත් ඔය කැඩිච්ච හැම ගයක්ම ඩොන්හායි මුහුදු ජල ගාස්තුව ගෙවන්න අකමැති වුණා ඒගේ. ගාස්තුව? ගමේ වතුරේ මුහුදු වතුරේ සම්බන්ධය මොකද්ද? පාලකතුමනි, වූෂි කියන්නේ පොඩි තැනක් වුණාට මට බොරුවට ප්‍රශ්න හදන්න ඕනේ. ඔබතුමා කැමති දෙයක් හිතා ගන්න. සංසුන් වෙන්න. අපේ ගම්මානය ඩොන්හයිවලට මායිම් නිසා මකර මාලිගයට බලපෑමක් තියෙනවා. ඒකෙන් අපේ වෙළඳ කටයුතු වලටත් බාධාවක් වෙනවා. ඒ හරිය කරන මුර සංචාරක් ටිකක් අඩු කරා නම් හොඳයි. පාලකතුමනි, ඩොන්හයිලා කෑදරයි. ඒත් අපේ ගම දුර්වලයි. අපි අපේ මිනිස්සුන්ට දුකක් දෙන්න හොඳ නෑ. ඔබතුමා කියන්න යන දේ මට තේරෙනවා. ඒත් මේ හිතුවක්කාර මිනිස්සු ටික ඩොන්හයි බූදේ ජලගාස්තු ගෙවන්න නැතුව ඉන්න හැටි බලන්නකෝ. එයාලගේ ගෙවල් කඩලා දාමු. බලමු කොච්චර කාලයක් යාලා ඉදීද කියලා. මාමේ බලන්න අපි කවුද අල්ලගත්තේ කියලා. මේ අපේ ගෙදරට පහර දුන්න වල්ලුර නේද? මේ ඇහුණද මල්ලියේ? මෙන්න අර වල්ලුර මෙයාලා අල්ලගෙන. නීෂා ඔයා නම් නියමයි. ඕක මොකද්ද? දැන් කාටවත් වල්ලුරන්ගෙන් ප්‍රශ්නයක් වෙන එකක් නෑ. අනේ ඔයාලට ස්තුතියි. ඒක නෙමෙයි. බත්ගුලි කනවද? ෂා බත්ගුලිද? එහෙනම් යමු. බත්ගුලි. දෙකක් විතරයි ගන්නෙ. මේෂට නම් බත්ගුලි කියන නම හෙන්නවත් දෙන්න හොඳ නෑ. මේ මල්ලි අපේ කට්ටියටම කියාගෙන යන්න අද රාට වල්ලුරු මස් තියෙන්නේ කියලා. ගත වැඩ කරන්න එපා. ඌරු මස් කන්න සල්ලි තියෙනවා. ගාස්තු ගෙවන්න සල්ලි නැහැ. අනේ මන්ද මෙහෙමත් මිනිස්සු මකර මාලිගාව මෙයාලා දෙකේ කොලේටම දාලානේ. දැන් ඔයාලා අපෙන් අවසර අරන්ද මෙච්චර තනි ඌරෙක්ව දඩයන් කළේ? අපොයි මෙයාව නේද අපි ගෙවල් කඩන්න පුරුදු කරේ? මොනවා? ඒ යෝය ඉන්නේ අපේ ඌර තමයි. නිලධාරිතුමනි මගේ යාළුව තමා මෙයාව අල්ලගත්තේ. ඒකට ඩොන්හායි එක්ක කිසිම සම්බන්ධයක් නැහැ. බටුවට ටිකක් නේද? ඔයා මේ කියන්නේ මේ පොඩි උන් ගැනද?
අපි මෝඩයෝ කියලා හිතුවද? මෙයාලට එච්චර දෙයක් බෑ. එයි ඔයා ඔය කාගෙන්ද කතා කරන්නේ? අපිට මේ ළමයි එක්ක වාද කරන්න වෙලාවක් නෑ. සල්ලි ගෙවන්න බැරි නම් වල්ලෝරව හරි බාර දෙන්න. ඔයා කොහමද එහෙම දෙයක් කරන්නේ? මන් දෙනවා. නේෂා දරාගන්න එපා. මතකද අපිට ගුරුතුමා උගන්වපු ඒවා? ඉක්මන් තීරණ ගන්න එපා. හරි හරි. උර වැල්ලුවේ නේෂා. එහිද ඔයාලට දෙන්න බෑ. යනවා යන්න පැත්තකට. මල්ලි තමුන් කොහොමද මිනිස්සුන්ට අතපය උස්සන්නේ? අයියෝ නේෂා තමුන්ට මම ඔයාටත් කන්න ආසයිද? මගේ හක්ක. මොකද මේ? මාව අතාරිනවා. හොඳ වැඩේ. නේෂා හරි අපි බලමුකෝ. පාලකතුමනි අපේ නේෂා වූෂි වලට ගිහිල්ලා නිලධාරිත් එක්ක සටන් කරනවලු. පුදුම ලොකු කමන්නේ තියෙන්නේ. නේෂා දැන් හරි. මෙයා ළමෙක් නෙවෙයි යකෙක්ද කොහෙද? මම බලා ගන්න. එනවා. ඔයා එහෙනම් එහෙම දෙන්නේ. ඔයාලට ඔච්චරද පුළුවන්? ඔයා කවුද කියනවද? ඔයා මකර මාලිගේ තරහ කරගත්තොත් එහෙම හොඳක් වෙයි කියලා නම් හිතන්න එපා. අපි තාත්තට කියමු. අපි පාලකතුමා අමාරුවෙන් නොදයිමු. මොකද ඔයාලා බය වෙලාද? ඔය මකරමාලිගේ සෑහෙන බලවත් තැනක්. ඒ නිසා උස්සන්නතෝ ඉමු. මෙයාලා කට තිබ්බ පළියට කියවන පම්පෝරිකාරයෝ දෙන්නේ. මොන මාලිගේ වුණත් මිනිස්සුන්ට කරදරයක් වෙනවා නම් වන්දි ගෙවන්න වෙනවා. ඕක නවත්තන්න. දැන් බලාගන්න. ඒ දෙන්න කැතප කැත ඉස්ස දෙන්නේ. ඔය හරිම නපුරුයි. ඇයි ලොකු වැඩක්ද කළේ? ඇයි මොකද? මං හැමතිස්සෙම හොඳ වැඩ කරන්න තමයි හිතාගෙන ඉන්නේ. හොඳ වැඩක්? හරිනම් මෙතනින් පස්සේ ගෙදරින් එළියට බහින්නවත් දෙන්න හොඳ නැහැ. ගෙදර තියාගන්න. ඕවට දුව තෑගි කියන්නේ. පාලකතුමනි තාත්තේ ඒගොල්ලෝ තමයි මුලින්ම කරදර කරේ. නේෂා හැදුවේ විකාරද? ඔය මකරමාලිගේ කියන්නේ අපිට එහෙම හැප්පෙන්න පුළුවන් තැනක්ද? ඕවා හිතන්න එපා. වපුරපු දේවල් තමයි නෙලා ගන්න වෙන්නේ. තාත්තේ මං තමයි මේ වැඩේ කරේ. ඕනි දඬුවමක් දෙන්න. හැබැයි මාස ගාණක් ගේ ඇතුලේ හිර කරලා තිබ්බොත් ඇත්තමයි මම මේ කියන්නේ. අම්මුවාගේ මූණවත් බලන්න නැති විදිහ වැඩක් මං කරනවා. නෑ නෑ දවස් දෙක තුනයි මාස ගණක් ඕනේ නෑ. ඔයා එක හිතලා කළේ නෑනේ. හරි. එහෙනම් මම මොනවත්ම දන්නේ